හායි කොහොමද යාළුවනේ ඔන්න මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ cPanel control panel එකේ තියෙන WP Toolkit එක ගැන. හරි ඉතින් ඔයාලගේ web hosting අරන් තියෙන web hosting provider ගේ panel එකට log වෙන්න ඕන. හරි මේ තියෙන්නේ මම මෙන්න මේ කියන ඩොමේන් එකට අරන් තියෙන hosting account එක hosting package එක. ඉස්සෙල්ලාම ඔයාලා කරන්න ඕන මෙතනින් login to cPanel ගිහිල්ලා ඔයාලගේ cPanel control panel එකට log වෙන්න ඕන. හරි ඔයාලගේ cPanel control panel එකට log වුණාට පස්සේ ඔයාලට මෙතනින් tools පෙන්නනවා. ඔයාලගේ hosting account එකට සම්බන්ධ tools මෙතන ගොඩක් පෙන්නනවා. එතකොට ඔයාලා WordPress developer කෙනෙක් නැත්නම් එහෙම නැත්නම් WordPress වලින් ඔයාලට වෙබ්සයිට් එකක් හදා ගන්න ඕන නම් ඔයාලට online මේක install කරලා හදා ගන්න පුළුවන්. හරි. එතකොට ඔයාලට ලේසිම ක්‍රම කිහිපයක් තියෙනවා. ඒ කියන්නේ WordPress CMS එක ඔයාලට install කරන්න පුළුවන් ක්‍රම කිහිපයක් තියෙනවා. එකක් තමයි මෙන්න මේ කියන WP Toolkit එක. ඔයාලට one පැත්තෙන් බලන්න පුළුවන් මෙනු එකේ තියෙනවා WP Toolkit කියලා. එහෙම නැත්නම් ඔයාලගේ tools option වල මෙතනින් පහළට බලාගෙන යද්දී මෙතන domains වල යටතේ තියෙනවා WP Toolkit කියලා. හරි. ඊට පස්සේ ඔයාලගේ දැන් primary domain එක තමයි මේක. ඔයාලගේ primary domain එකට ගිහලා බලන්න පුළුවන් domain එක වැඩ කරනවද hosting එකට connect කරලා තියෙන්නේ කියලා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන දැන් ඔයාලා WordPress install කරනවා නම් ඔයාලා මෙතනින් WP Toolkit වලට යන්න ඕන. WP Toolkit එකට load වුණාට පස්සේ ඔයාලට මෙතනින් WordPress එක install කරන්න පුළුවන්. හරි. මෙතනින් ගිහිල්ලා install WordPress කියන බටන් එක ක්ලික් කරන්න ඕන. හරි. ඊට පස්සේ ඔයාලට site panel එකක් open වෙනවා. site panel එක open වුණාට පස්සේ ඔයාලට පෙන්නනවා general එකේ පෙන්නනවා installation path එක. එතකොට අපි මෙතනින් main domain එකට නම් දාන්නේ මෙතනින් main domain එක select කරන්න පුළුවන් primary domain එක. එහෙම නැත්නම් subdomain එකට ඔයාලා install කරනවා නම් subdomain එක select කරලා install කරන්නත් පුළුවන්. right. එතකොට ඔයාලා දැනගන්න ඕන අනිවාර්යයෙන්ම මෙතන HTTPS SSL certificate එක අනිවාර්යයෙන්ම තියෙන එක දාන්න. හරි. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් primary domain එකට නෙවෙයි නම් ඔයාලා install කරන්නේ වෙනම folder එකකට නම් install කරන්නේ. ඒක මෙතනින් folder එකේ name එක දීලා අපිට ඒ folder එකට විතරක් WordPress CMS එක install කරන්න පුළුවන්. හරි. මම දැන් කරන්න යන්නේ primary domain එකටම තමයි WordPress install කරන්න යන්නේ. හරි. මෙතනින් website එකේ title එක ඔයාලට දෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් ඔයාලට ඔයාලගේ plugins theme set එක. ඒ කියන්නේ මෙතනින් ඕන නම් ඔයාලට select කරගන්නත් පුළුවන් theme එක. හරි. මෙතනින් මම දැනට none කරලා දෙනවා. ඊට පස්සේ language එක, ඊට පස්සේ version එක අපිට 4.9 ඉඳන් 6.2 වෙනකම් දැන්ට latest version එක වෙනකම් මෙතනින් install කරගන්න අවස්ථාව දෙනවා. ඔයාලට කැමති එකක් මෙතනින් install කරගන්න පුළුවන්. ඊට පස්සේ WordPress administrator එක. ඒ කියන්නේ WordPress එකට log වෙන්න username එකයි password එකයි මෙතනින් auto generate වෙලා තියෙනවා. ඒකට ඔයාලා කරන්න ඕනේ මෙතන username එකයි password එක අනිවාර්යයෙන්ම ඔයාලගේ notepad එකකට save කරගන්න. එහෙම සේව් කරගෙන ඊට පස්සේ ඔයාලට මෙතනින් administratorට log වෙන්න email එක add කරන්න තියෙනවා. එතකොට ඔයාලගේ මේ email එක වැඩ කරන email එකක් වෙන්න ඕන. දැන් ඔයාලා හිතන්නකෝ ඔයාලට මේකේ password එක හරි username එක හරි අමතක වුණා කියලා. එතකොට ඔයාලගේ mail එකට forget password දාලා මෙතනින් log වෙන්න පුළුවන්. ඒ කියන්නේ
ඊමේල් එකට යනවා forget link එක. ඊට පස්සේ ඒක රීසෙට් කරලා ඔයාලට WordPress එකට login වෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතන database එක. database create වෙන database එකේ details ටික තමයි මෙතනින් ඔයාලට පෙන්නන්නේ. database name එක, ඊට පස්සේ table prefix එක, user name එක, database user password එක. ඒක මෙන්න මේ දේවල් මෙතන පෙන්වනවා. ඊට පස්සේ මෙතන යටින් තියෙනවා automatic update settings කියලා. මේක ඔයාලා අනිවාර්යයෙන්ම බලන්න ඕන දෙයක්. මෙතන කියවලා බලන්න ඕන මෙතන තියෙන ඔප්ෂන් මොනවාද කියලා. එතකොට මේ WP Toolkit එකෙන් අපිට automatically update වෙන්න plugins theme update වෙන්න WordPress core එක update වෙන්න මෙතනින් settings අපිට හදන්න පුළුවන්. එතකොට මේකේ පළවෙනි option එක තමයි අහන්නේ update WordPress automatically. මෙන්න මේකේ තියෙනවා අපිට මේක WordPress automatically update වෙන්න ඕන නැත්තම් මෙතනින් no කියන option එක දෙන්න පුළුවන්. එහෙම නැත්නම් yes but only minor security updates විතරක් auto update වෙන්න ඕන නම් ඒක දෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලගේ WordPress core එක සම්පූර්ණයෙන්ම update වෙන්න ඕන නම් මෙතනින් yes all minor and major update දෙන්න පුළුවන්. මම දැනට මෙන්න මේක select කරගන්නවා. තුන්වෙනි option එක. හරි. ඊට පස්සේ update plugins automatically. මෙතනින් පුළුවන් ඔයාලා install කරන plugins WordPress එකට අපි දන්නවා plugins install කරනවා ඔයාලගේ අවශ්‍යතාවය මත. එතකොට මේවා මේ option තුනෙන් අපිට කැමති එකක් තෝරගෙන ඒක add කරනවා. ඔයාලගේ ඒකත් requirement එක අවශ්‍යතාවය මත තමයි මේක ඔයාලා තීරණය කරන්න ඕන. ඊට පස්සේ update themes automatically. ඒකත් ඔයාලගේ කැමති ඔයාලා තෝරගන්න එක මත තමයි මේක ඔයාලා දාන්න ඕන. ඊට පස්සේ මෙන්න මේ settings ටික ආයෙ රීචෙක් කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක මෙතනින් install කියන බටන් එක ක්ලික් කරලා අපිට WordPress CMS එක install කරගන්න. හරි. එතකොට ඔයාලගේ screen එකේ දකුණු පැත්තේ මෙන්න මෙතන දකුණු පැත්තේ අයිනෙන් ඔයාලට පෙන්නනවා progress එක install එක. මේක සාමාන්‍යයෙන් 5 minutes වගේ time එකක් යනවා. ඊට වඩා අඩු වෙලාවක් යන්නත් පුළුවන්. මම වීඩියෝ එකේදී මේ progress එක ටිකක් ඉක්මනට යවනවා. හරි. WordPress එක install වුණාට පස්සේ ඔයාලට මෙතනින් notification පෙන්නනවා WordPress was installed කියලා. ඒකම ඔයාලගේ dashboard එකට WP kit එකට ඔයාලා install කරපු WordPress site එක පෙන්නනවා. එතකොට ඔයාලට pop up එකක් එනවා installation complete කියලා. ඔයාලට පුළුවන් දැන් ඔයාලගේ plugin මොන හරි choose කරලා තියෙනවා නම් يعني තෝරගෙන තියෙනවා නම් මේක install plugins කියලා ඔයාලට මෙතනින් වෙනම ඔයාලා මෙතනින් search කරලා ඔයාලට plugin ඕන නම් install කරන්න පුළුවන්. ඔයාලට මේ site එකට contact form 7 එක install කරන්න ඕන නම් මෙතනින් just click කරලා ඔයාලට මේක install කරගන්න පුළුවන්. මම දැන්ට install කරන්න ඒ වගේම themes තුනත් ඒ වගේම තමයි themes ඔයාලට free ගන්න පුළුවන් themes WordPress වල free themes තියෙනවා. ඒකට ඒකෙන් themes වලට ගිහිල්ලා එතනින් install කරන්නත් පුළුවන්. මේ තියෙන WordPress වලට free හම් වෙන themes. තුන මේවා ඔයාලට මෙතනින් install කරගන්න පුළුවන්. එතකොට WP Toolkit එකෙන් මෙන්න මේ විදිහට තමයි ඔයාලට WordPress එක install කරාට පස්සේ ඔයාලට පෙන්වන්නේ. එතකොට ඔයාලගේ dashboard එකේ පෙන්නනවා මෙන්න මේ විදිහට. එතකොට අපිට බලන්න පුළුවන් දැන් site එක install මේ site එක වැඩ කරනවද WordPress install වෙලා තියෙන්නේ කියලා අපිට link එකට ගිහිල්ලා check කරලා බලන්න පුළුවන්. එතකොට ඔයාලට මේ පෙන්නනවා WordPress install වෙලා තියෙන්නේ. මේකේ තියෙන option කිහිපයක් මම පෙන්නන්නම්. ඔයාලට පුළුවන් මෙතනින් WP Toolkit එකේ තියෙන මෙන්න මේ dashboard එකේ තියෙන file manager එකට ගිහිල්ලා direct access කරන්න පුළුවන් ඔයාලගේ file manager එකට. ඒක cPanel වල තියෙන file manager එකට තමයි direct යන්නේ.
ඩිරෙක්ට් ඒ ෆෝල්ඩර් එකට යන්නේ. ඒක ක්ලික් කරාම යනවා. හරිද? හරි. ඊළඟට අපි බලමු තව මොනවාද ඔප්ෂන් තියෙන්නේ කියලා. මේකේ අපිට copy data clone කරගන්න පුළුවන්, backup කරගන්න පුළුවන්, logs බලන්න පුළුවන්. මෙතනින් ඊට පස්සේ status බලන්න පුළුවන් WordPress එකේ version එක මොකක්ද, plugins themes update වෙලා තියෙන්නේ. ඒ වගේම security මෙතනින් check කරලා බලන්න පුළුවන්. දැන් මෙතන message එකක් එනවා vulnerabilities found on this WordPress installation. එතකොට මෙතන click කරලා ඔයාලට බලන්න පුළුවන් මොනවාද තියෙන්නේ කියලා. එතකොට ඔයාලට මෙතනින් මේක fix කරගන්න පුළුවන්. දැන් details බලන්න පුළුවන්. මොකක්ද මේ issue එක? එතකොට මෙතනින් ඔයාලට පෙන්නනවා ඒකේ solution එක. details solution මෙතනින් ගියාට පස්සේ ඒ ටික පෙන්නනවා. හරි. ඒ වගේම මෙතන PHP version එක පෙන්නනවා. ඊට පස්සේ මෙතන SSL TLS මෙතනින් ඔයාලට පුළුවන් SSL install කරගන්න turn on redirect to HTTPS එක කරගන්න පුළුවන්. ඊට පස්සේ තියෙනවා තව tools search engine indexing. මේ කියන්නේ ඔයාලගේ website එක search engine වලට index කරගන්න ඕන නම් මෙතනින් ඒක on කරලා තියන්න පුළුවන්. එහෙම නැත්නම් මෙතනින් ඔයක off කරලා තියන්න පුළුවන්. ඊට පස්සේ debugging enable disable කරන්න පුළුවන්. ඊට පස්සේ password protection take over wp-cron.php enable hotlink protection. මෙන්න මේ වගේ option තියෙනවා. ඒ වගේම මේක තියෙනවා maintenance mode enable disable කරන්න තියෙනවා. ඊට පස්සේ මෙතනින් update කරන්නත් පුළුවන්. ඒ වගේ තමයි මෙතනින් plugins වලට ගියාම දැන්ට site එකේ install කරලා තියෙන plugins ඒවා ඔක්කොම මෙතන list කරනවා. themes ඊට පස්සේ database ඒ ටික මෙතනින් බලා ගන්න පුළුවන්. ඒ වගේම අපිට පුළුවන් මෙතනින් login වෙන්න පුළුවන් ඔයාලගේ WordPress admin එකට. එන්න back end එකට ඔයාලට log වෙන්න පුළුවන්. එතකොට මේක one click login එකක්. එතකොට මෙතනින් click කරපු ගමන්ම මෙතනින් login වෙන්න පුළුවන්. login වෙලාම තමයි එන්නේ. හරි. එතකොට ඔයාලගේ dashboard එක මෙන්න මේ විදිහට WordPress එකේ admin panel එක මෙතන පෙන්නනවා. නැත්නම් wp-login.php කියලා domain එකත් එක්ක මේ විදිහට type කරලා ඔයාලා save කරගත්ත username and password එක දාලා log වෙන්න පුළුවන්. හරි. එතකොට මම අද ඔයාලට කියලා දුන්නේ cPanel වල තියෙන තව tool එකක් ගැන. WordPress Toolkit එක ගැන. හරි. මම ඉස්සෙල්ලා කලින් කිව්වා වගේම ඔයාලා මේ ඉගෙන ගත්තේ cPanel වලට WordPress දාන්න පුළුවන් එක ක්‍රමයක් විතරයි. WP Toolkit එක use කරලා දාන ක්‍රමේ විතරයි දැන් මම මෙතන ඔයාලට කියලා දුන්නේ. හරි. තව ක්‍රම කිහිපයක් තියෙනවා. එකක් තමයි ඔයාලගේ cPanel වලට software queues install කරලා තියෙනවා නම් එතනින් අපිට WordPress install කරන්න පුළුවන්. එහෙම නැත්නම් manual ඔයාලට WordPress CMS එක download කරලා install කරන්න පුළුවන්. ඒක මම ඊළඟ වීඩියෝ වලදී වීඩියෝ දෙකක් විදිහට මම ඔයාලට ඒ වීඩියෝ දෙකත් ඉස්සරහට අරන් එනවා. ඔයාලට මොන හරි ප්‍රශ්න තියෙනවා නම් අපේ comment section එකේ දාන්න. මොන හරි cPanel web hosting සම්බන්ධව මොන හරි ගැටලු තියෙනවා නම් ඒවත් comment section එකේ දාන්න. එතකොට මම ඒ වගේ බලලා මට ඒවට වීඩියෝ කරන්න පුළුවන් ඒවා මම වීඩියෝ හදලා දාන්න. ඔයාලා මගේ වීඩියෝ වලට කැමති නම් subscribe කරන්න, share කරන්න, like කරන්න. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.